ලොකු අයියා, ලොකු අයියා. ඉම්මලයා මොකද වුනේ බං? මට මතක නෑ. ඉම්මලයා උඹ අදත් ගංජා හරි කසිප්පු හරි ගහලා නේද ඉන්නේ? ගංජා කසිප්පු ගහන්න ඕනේද බං මිනිස්සුන්ට සිහි නැති වෙන්න? එහෙනම් උඹට මොකද්ද වුනේ බං හීම්මලයා? මං ගුලියක් කෑවා ලොකු අයියා. ආ. එහෙනම් කමක් නෑ. සුදු කුමාරියේ නුඹට සිංහල අගුණයි වේල් පටින් මිදුණු දාට වැහි පිණි අපලයි ප්‍රේමාතුර නුඹේ හිතට අගහිඟ නරකයි අගහිඟ නරකයි සිටු කුමාරියේ නුඹට සීතල අගුණයි වේල් පටින් මිදුණු දාට.